સલ્ફર ડાયોક્સાઇડ વાયુ સહ ઓક્સિજન વાયુ અતર પ્રતિક્રિયાવે શીઘ્રતાવે સલ્ફર ડાયોક્સાઇડ વાયુ ઓક્સિજન વાયુ એક પ્રતિક્રિયા કરપુવામ સલ્ફર ડાયોક્સાઇડ હેદેનો તો મે પ્રતિક્રિયાવ સહેન હેમિંગ સિદ્ધ වෙන હિંદા તમાઈ સામાન્યયෙන් કાર્મિકમે પ્રતિક્રિયાવ કરන વેલાવટ વેનેડિયમ પેન્ટોક્સાઇડ વગે ઉત્પ્રેરકයක් યોદલા મે પ્રતિક્રિયાવે શીઘ્રતા વેડી કરන්නේ මේ ප්‍රතික්‍රියා මිශ්‍රණයට නයිට්‍රික් ඔක්සයිඩ් වායුව එකතු කිරීමෙන් වැඩි කළ හැකි. නයිට්‍රික් ඔක්සයිඩ් වායුව ඔක්සිජන් වායුව සමග බොහොම වේගයෙන් ප්‍රතික්‍රියා කරලා නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව හදනවා. මේ හැදෙන නයිට්‍රජන් ඩයොක්සයිඩ් සල්ෆර් ඩයොක්සයිඩ් වායුව සමග සැලකිය යුතු වේගයකින් ප්‍රතික්‍රියා කරනවා. ඒතර හැදෙනවා සල්ෆර් ට්‍රයොක්සයිඩ් වායුවයි නයිට්‍රික් ඔක්සයිඩ් වායුවයි. එතකොට මේ ප්‍රතික්‍රියා දෙක එකතු කරලා බැලුවොත් සමස්ත ප්‍රතික්‍රියා වෙන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් වායුව ඔක්සිජන් වායුව සමග ප්‍රතික්‍රියා කරලා සල්ෆර් ට්‍රයොක්සයිඩ් බවට පත්වීම. එතකොට මේ ප්‍රතික්‍රියා දෙක සෑහෙන වේගෙන් සිද්ධ වෙන හින්දා සල්ෆර් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් වායු මිශ්‍රණයට නයිට්‍රික් ඔක්සයිඩ් වායුව දැම්මොත් සල්ෆර් ඩයොක්සයිඩ් ඔක්සිජන් සමග වක්‍රව ප්‍රතික්‍රියා කරවලා සල්ෆර් ට්‍රයොක්සයිඩ් බවට පත් කරන්න පුළුවන්. සෑහෙන වේගයකින් ඒ නිසා සල්ෆර් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් වායුව අතර ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව ප්‍රතික්‍රියා මිශ්‍රණයේ නයිට්‍රික් ඔක්සයිඩ් වායුව එකතු කිරීමෙන් වැඩි කළ හැකිය කියන පළවෙනි ප්‍රකාශය සත්‍යයි. දෙවෙනි ප්‍රකාශයේ තියෙන්නේ නයිට්‍රික් ඔක්සයිඩ් වායුව ඇති විට සල්ෆර් ඩයොක්සයිඩ් වායුව සහ ඔක්සිජන් වායුව අතර ප්‍රතික්‍රියාවේ යාන්ත්‍රණය වෙනස් වේ. ප්‍රතික්‍රියාවේ යාන්ත්‍රණය වෙනසක් වෙනවා. ප්‍රතික්‍රියාවට නයිට්‍රික් ඔක්සයිඩ් වායුව සහභාගී වෙනවා. ඒ නිසා දෙවෙනි ප්‍රකාශයත් සත්‍යයි. එතකොට මේ යාන්ත්‍රණයේ සිදුවන වෙනස නිසා තමයි මේ සලකා බලන ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව වැඩි වෙන්නේ. ඒ නිසා දෙවෙනි ප්‍රකාශය මගින් පළවෙනි ප්‍රකාශය පැහැදිලි කරලා දෙනවා. මේ ප්‍රශ්නේ නිවැරදි පිළිතුර අංක 1. පළවෙනි ප්‍රකාශයත් සත්‍යයි, දෙවෙනි ප්‍රකාශයත් සත්‍යයි. දෙවෙනි ප්‍රකාශය මගින් පළවෙනි ප්‍රකාශය පැහැදිලි කරලා දෙනවා.